කෝස් එක. මටත් බයිනරි කියන දේ නම් එපාම වෙලා තිබුණේ. ඔව්. කොහොම හරි දැන් මාස 4ක් 5ක් වගේ වෙනවා මම බයිනරි කරන්න පටන් අරගෙන. ඒ අතරේදී ඩොලර් 150ක් 160ක් වගේ ලොස්ට් එකක් ගියා. ඉස්සෙල්ලාම YouTube බලලා තමයි පටන් ගත්තේ. රුපියල් 2000ක කෝස් එකක් තියෙනවා වීඩියෝ ටිකක් තමයි එවුවේ. ඒක බලලා තමයි ඉස්සෙල්ලාම පටන් ගත්තේ. එතනින් පටන් අරගෙන ඊට පස්සේ YouTube වීඩියෝස් බලලා කොහොම හරි මේ ওই ඩොලර් ගාන ලොස්ට් ගියා. අතෑරලා දාලා ඉන්න වෙලාවක තමයි සර්ගේ අර මේ මනි මැනේජ් සිස්ටම් එක හම්බුනේ. හම්බෙන් තමයි ඒක දැක්කේ. ඊට පස්සේ සර්ගේ වීඩියෝස් ටික ඔක්කොම බැලුවා. අන්තිමේටම අර ස්ටුඩන්ට්ස් ලාගේ මේ වීඩියෝ එකක් දාලා තිබුණා. ඒක තමයි අන්තිමටම බැලුවේ. එතනින් තමයි මම දැනගත්තේ සර් කෝස් එකක් කරනවා කියලා. ඊට පස්සේ මම සර්ට මැසේජ් එකක් දැම්මා. නිකමට වගේ WhatsApp එකට මැසේජ් එකක් දැම්මා. එතනින් තමයි සර් කෝස් එකට ජොයින් වුණේ. ඇත්තටම අනිත් මේ YouTube වීඩියෝස් එක බලනකොට සර් මේ සර් කියලා දෙන ටික මේ හදවතටම වදිනවා සර්. ඇත්තම කතාව. මම කියන්නෙත් ආය කෝස් එකක් කරන කෙනෙක්ට ආය වෙන තැනකට යන්න ඕනේ නැහැ. බයිනරි කැම්පස් එකට ජොයින් වුණා නම් ගොඩ යෑමක් තියෙනවා. ප්ලෑන් එක තමයි සර් ඇත්තටම වැදගත් වෙන්නේ. මේ ඉස්සෙල්ලා කිසිම ප්ලෑන් එකක් තිබුණේ නැහැ ඇත්තටම. ඔහේ අර බල්ලොන්ට ගල් ගහනවා වගේ ඔහේ ට්‍රේඩ් දාගෙන ගියා. මෙතෙන් ආවට පස්සේ තමයි තේරුනේ මේ ස්ට්‍රැටජිස් නෙවෙයි ෆලෝ කරන්න ඕනි කියන දේ. මෙතෙන් ආවට පස්සේ තමයි ඇත්තටම තේරුනේ. ස්තුතිවන්ත වෙනවා සර් ඇත්තටම මේ වගේ කෝස් එකක් මේ වගේ මුදලකට කරනවට මේ වගේ වෙලාවක ඇත්තටම ගොඩක් වටිනවා සර් කෝස් එක.